ඇත්තටම හොඳ සූදානමක් තියෙනවා අපි දවස් 3ක් ඉඳලා ඕනෙම ලැබුණා. ඉතින් අපි ටීම් එකක් විදිහට හොඳ සූදානමින් ඉන්නවා අන්තිම තරඟයේදී මොන විදිහ සෙල්ලම් ගන්න ඕනේ කියලා. ඉතින් අපි පරිතර තරඟය අසාර්ථකුණත් අපි දෙවෙනි තරඟයේදී හොඳ මානසිකත්වයෙන් ආවා දෙවෙනි තරඟේ. ඒක වශයෙන් බාධා වුණා. ඉතින් මම හිතනවා හෙට තරඟය අපිට හොඳින් ඉවර කරන්න පුළුවන් ලැබෙන්නේ කියලා. අපිට හොඳ කොහොමත් ඉන්න ප්ලේස් ලගින් අපේ බෝලිං පාර්ට් එක අපි කලින් මැච් ෆස්ට් මැච් එක හොඳට කරා. ඉතින් මම ඒ ගැන ගොඩක් සතුටුයි. ඉතින් මම හිතනවා බෝලර්ස්ලට අපි මුලින් බැට් කරා දෙවෙනි බැට් කරත් මම හිතනවා මුලින් බැට් කරොත් අපි හොඳ ටාගට් එකක් දුන්නොත් බෝලර්ස්ලගේ පැත්තෙන් අපිට ඒ දේ අපේ ජයග්‍රහණයට අපිට කරන්න පුළුවන් ඒ කියලා. මැච් ටුර්නමන්ට් එක පටන් ගන්න කලින් ඉඳන් අපේ ප්ලෑන් එක තිබ්බේ තරඟ තුනම අපි ජයග්‍රහණය කරන්න ඕන. ඉතින් අපි මේ මානසිකත්වයෙන් තමයි ආවේ. ඉතින් අපේ පරි තරඟය අසාර්ථකුණා. ඉතින් අපි දෙවෙනි තරඟයේදී අපි කිව්වා ඉතුරු තරඟ දෙකම ජයග්‍රහණය කරන්න ඕන කියලා. ඉතින් දෙවෙනි තරඟයේ වැස්ස බාධා වුණා. ඉතින් මම හිතන මේ තරඟේ අපි ජයග්‍රහණය කරොත් ඒ වගේ අපි සීරීස් එක සම වෙනවා. ඉතින් ඒ වගේම අපිට වර්ල්ඩ් කප් එකේ ක්වොලිෆයි වලට යන්න කියන්නේ මේ තරඟේ ජයග්‍රහණය කරොත් ඒකට අපි යන්න අවස්ථාවක් නැති වෙයි කියලා මම හිතනවා. ඉතින් බලාපොරොත්තු තියෙනවා හෙට තරඟේ හොඳින් ජයග්‍රහණය කරන්න.